මෙතන ඉන්නේ අඟල් 32 Sony TV එකක් LED TV එකක්. මේකේ ෆෝල්ඩ් එක වෙන්නේ ඩබල් ඉමේජ් ප්‍රොබ්ලම් එකක් තියෙන්නේ. බලමු අපි මේක රිපෙයාර් කරන ආකාරය. හැමෝටම ලබන අවුරුද්ද සුබ අලුත් අවුරුද්දක් වේවා 2021. Happy New Year 21 year. මෙන්න TV එක මොඩල් එක මේක ඔයගොල්ලෝ දන්නවා ඇති. මේ TV එකක් මම බ්ලින්කින් රිපෙයාර් එකක් කරා. පවර් බෑක් එක. නමුත් ඒ TV එක නෙමෙයි මේ ජාතියම වෙන TV එකක් රයිට්. ඉතින් මේක වෝල්ටේජ් ටික TV එක අඟල් 32 right. Green light එක ඕකේ. දැන් හරි ගියා. හරි පොඩ්ඩක් ඉන්න. ඔයාලට පේනවා ඩබල් ඉමේජ් එක. පේනවනේ. හරි. ඩබල් ඉමේජ් එක. ඔයාලට පැත්ත පෙන්නන්න. දෙකක් පේනවා right ඩබල් පේනවා ලයි බලන්න डबल इमेज पेनाने देखा साउंड ओके या साउंड ओके ගලවලා බලමු මොකද ප්‍රශ්නේ කියලා. පස් කවුරුත් කලින් ගලවලාම නැහැ TV එක නම් බලන්න වෙන්නන්න වෙනම මේ ටේප් එක මෙහෙමයි පළවෙනි සාපාරමේ තියෙන්නේ බලමු සාමාන්‍යයෙන් ෂෝට් එහෙම තියනවද කියලා ෂෝට් එකක් අපි සාමාන්‍යයෙන් ජජ් කරන විදිය පල්ලෙහා වීඩියෝස් ඇති ඒ වීඩියෝ වලින් බලුවාම ඔයගලන්ට බලා ගන්න පුළුවන්
ටීකොන් බෝඩ් එක පොඩ්ඩක් බලන්න. ටීකොන් එකේ පොඩ්ඩක් බලන්න දරුණු මාරි කේස් එකක් නැහැ. රයිට්. ඒ සාමාන්‍යයෙන් අපි ඩබල් ඉමේජ් එකක් ආවොත් පොඩි බයිපාස් එකක් තමයි බොහෝ දුරට කරන්නේ. අපි මෙන්න මේකේ ඉස්සර පොඩ්ඩක් සුද්ධ කරලා දාලා බලමු එකපාරක්. හරිය නැත්තම් පාත් එකක් අපි මෙතනින් පාත් අපිට කට් කරන්න පුළුවන්. නැත්තම් අපි මෙතනින් ඩිස්කනෙක්ට් කරනවා ටේප් එකක් ගාලා. ඒක තමයි වඩා හොඳ සුදුසුම දේ. ඒත් එහෙම තමයි. මෙන්න මේ IC එක. මේ IC එක ඕවර් හීට් වෙනවා. හුඟක් හීට් වෙනවා මේ IC එක. ටීකොන් එකේ මෙතන IC එකක් තියෙනවා. ඒකත් හීට් වෙනවා. අපිට මේ බඩු ඉතින් මේ IC එකත් හීට් වෙනවා. මේකයි මෙන්න මේකයි මේ තුනම හීට් වෙනවා. එන ඕවර් හීට් එකක් යනවා. මේක නියන්තම් සේම්. ඒත් නෑ. ඒකත් හොඳටම හීට් වෙනවා. ඔය තුනම හොඳට හීට් වෙනවා. දැන් අපිට රිපෙයාර් එකක් සාමාන්‍යයෙන් කරන්න පුළුවන් මේ බඩු තියනවනම්. මේ IC එක රීප්ලේස් කරන්න පුළුවන්. මේ IC රීප්ලේස් මේ බඩු නැති හින්දා තමයි අපිට තියෙන එකම ප්‍රශ්නේ. නමුත් පරණ බෝඩ් එකක් හරි තිබ්බනම් අපිට පුළුවන් මේ මෙතන IC එකේ ෂෝට් එකක් පෙන්වන්නේ නැහැ පේනවනේ. අපි මල්ටි එම්බෙල් වලට ෂෝට් එකක් පෙන්වන්නේ නැහැ. නමුත් ෆුල් හීට් වෙනවා. සමහර විට IC එකට ඩැමේජ් වෙන්න තව කාලයක් තියෙනවා. ඒ කියන්නේ තාම අපි අර බයිපාස් එක කරලා බලමු. මේකට ටේප් එකක් ගහලා බලමු. මොකද වෙන්නේ කියලා. පාත් බට් කරන එක ටේප් ගහන එක නම් සාර්ථක වෙන්නේ නැහැ. මම කෙලින්ම මෙතනින් කපනවා මේ කොෆ්ට් එක ගාවින්ම ටීකොන් බෝඩ් එකෙන්ම මම කට් කරනවා පාත් එක. මම පෙන්නන්නම් මොකද කට් කරන පාත් එක කියලා. පැත්තකට දාලා අරන් තියන්න කෙලින්ම යනවා මෙන්න මෙතනට ටීකොන් බෝඩ් එකට රයිට්. පේනවද නැද්ද මදිද ඔයගලන්ට? හරිද? ඔක පේන්නේ කොහෙද? ඉස්සෙල්ලාම කපනවම කට් කරනවා මෙන්න මෙතන. කොයිකද? පොඩ්ඩක් හෙල්ලේ ගණන් ගන්න එපා. CKV2 මෙන්න මේක කපන්න. CKV2 right යන්තම් කපන්න. ඊට CK1 එක CKVB1 හරි මේක කට් කරා. ඊට පස්සේ කපනවා CKV2 එකයි මේක 2 එක අපි නේද මං කියපුවා 1යි 2යි 3යි අප්පට මේකනේ කැපෙන්න ඕනේ. මේක CKV2 එක නේ හරිනේ. ඊට පස්සේ කට් වෙන්න ඕනේ CKV2 එකයි 1 2 3 4 5 6 7 8
එක නෑ දෙක ඊට පස්සේ 3 මෙන්න මේකත් කැපෙන්න ඕනේ. හරි මේකත් කැපෙන්න ඕනේ. මේක නෑ එක නෑ දෙක 3 4 මෙන්න මේකත් කැපෙන්න ඕනේ. හරිනේ එක හරිනේ ළමයි මං කැපුවේ CK එකයි මේක 1 2 3 4 ළමයි මෙන්න වෙතින්නේ මෙන්න මේ 4 අපි කට් කරනවා 1යි ඔටෝ ફોකස් වෙනවා මෙන්න මෙතන ඉතින් CKV 2 එක මෙන්න මෙතනින් කට් කරනවා ඊට පස්සේ ආයි මෙන්න මේකේ ආයි මෙතන මේ දෙක කට් කරනවා මේ පාත් දෙකම එකට තියෙන එක කට් කරනවා මේක මෙන්න මෙතනින් කට් කරනවා හරිද 1යි 2යි 3යි 4 අන්න 4 කට් වෙනවා මෙතන මෙහෙම මෙතන මේ ගිහලා තියෙන්නේ මෙතන T ස්ක්වයර් මෙතන ඉරක් ගන්න. එතන 1යි 2යි 3යි 4යි මේක කැපිලා නැහැ. අන්න මේකත් කැපෙනවා. හරි. මේ පැත්තට යන්න බෑ. මේක ටික වෙලාවක් සමහර කල් ටික වෙලා බලනවා ටිකක් වෙලා දාලා ටික වෙලාවක් ගියොත් එහෙම මේක ඩබල් ඉමේජ් දෙනවා. ඩබල් ඉමේජ් එහෙම ඉන්නත් බෑ. නමුත් මේක 100% සාර්ථක හේවුත් නෙමෙයි. නමුත් මොකද එහෙම කට් කරන්න මෙහෙම ටීවී එවන්නේ නැහැ නේ. මේ ෆෝල්ට් එකේ ඉන්නේ ටීකෝන් එකේ නේ. ෂෝට් එක ඩිස්ප්ලේ ෂෝට් එකක්. තව දෙයක් කියන්න ඕනේ. ඒකත් වැදගත් දෙයක්. මේක මට කියලා දුන්නේ ධනුෂ්ක. දැන් මෙතන මම කට් කරේ. දැන් මෙතන හරිය ගියේ නැත්තම් මට ධනුෂ්ක කිව්වේ කිරියත් උඩුවේ මල්ලි ස්තුතිවන්ත වෙන්න ඕනේ. ස්තුති ඔයාට කියලා දුන්නාට. මේක හරිය ගියේ නැත්තම් මෙතනින් ආයෙ පාස් කරනවා. පාස් කරලා අපි ආයෙ මෙන්න මෙතනින් මේ පාත් එකකින් මෙතන ඒ ටිකම දෙනවා. මෙතන CP V ඉතින් ඔය එකනේ. මේක කෝපයි මෙතන තියෙනවා මේ මෙන්න මේ ලයින් ටික හරි මෙන්න මෙතනින් එන පාත් එකක් හරි තව එකක් තියෙනවා. නමුත් ධනුෂ්ක මල්ලි මට ෆොටෝස් එක වෙනකොට නමුත් ඉදිරියේදී ඊළඟ වීඩියෝ එකේදී මම ඊළඟ කට් එකේදී ඊළඟ කට් එක ගැන විස්තරයක් කරන්නම්. එහෙනම් මේකේ සෙට් කළේ. අන්න තද කරනකොට පරිස්සම තද කරන්න මේ ටීකොන් වලට ඩැමේජ් කරන්න එපා. බෝඩ් වලට SMD ලෙස්තර පාර්ට්ස් ගියොත් ඒක අපිට ප්‍රශ්නයක් වෙනවා.
හොඳට මතක තියාගන්න මේක 100%ක්ම සාර්ථක වෙන්නේ නෙමෙයි. තව ටික කාලයක් යනකොට මේ ෆෝල්ට් එක ආයෙ එන්න පුළුවන්. නමුත් ඒක කස්ටමර්ස්ට කියලා ඔයගොල්ලෝ කරන්න ඒ වැඩේ. අනිවාර්යෙන් කස්ටමර්ස්ට කියන්න. නැත්තම් තරමං වෙනවා ඔයගොල්ලෝ. මම මේක අත දාන් හිටියේ නෑ. දාන් හිටපු කේස් එක නෙමෙයි ධනුෂ්ක අපේ මල්ලි එයා තමයි මේක විස්තර කිව්වේ. thank you ධනුෂ්ක. කට් කළ පාත් ටික කියන්නේ මොකද්ද ඒක VCST තිබ්බා හරිද ඊට පස්සේ CKVB2 CKVB1 හරිද ඊළඟට තිබ්බා 1 2 3 4 1 2 3 ඊළඟට CKV2 CKV1 අනිත් පැත්තේ මොකක්ද තිබ්බේ VCOM CKT2 CKT1 අපි කට් කරන පාත් ටික මොකක්ද දන්නවද? අපි මේකෙන් කට් කරන්නේ මෙන්න මේක කට් කරනවා 1යි 2යි 3යි 4යි මේ පාත් ටික ඔන්න ඔතනින් වහම ගිහිල්ලා ඔහොම යනවානේ මෙතන අර අපි ටෙස්ටින් පාත් එක ඔන්නෝම තියෙන්නේ මෙන්න මෙතනින් කට් කරනවා සෝරි මෙන්න මෙතනින් කට් කරනවා පාත් එක හරි මේ හතරම 1යි 2 3 4 හරිද ඉන්න අපි ටීවී එකට කනෙක්ට් කරලා බලමු නෑ හිත වැඩ බාර ගන්නවා